තමන්ගේ ජීවිතේම ක්‍රිකට් කරගත්තේ සනත් ජයසූරිය මහතා ඊයේ තේරීම් කමිටුවෙන් ඉල්ලා අස්සුණා. මේ ගැන ඔහු ලිපියකින් ක්‍රීඩා ඇමතිවරයාට ඊයේ දවසේදී දැනුම් දුන්නා. මේ පුවතත් එක්ක රටේ විවිධ මාධ්‍ය ආයතන මේ පුවත වාර්තා කළා. හැබැයි ලංකාවේ ජනප්‍රිය මාධ්‍ය ආයතනයක් ක්‍රිකට් කාපු සනත් ජයසූරිය ඉවත් වෙයි කියලා තමයි මේ පුවත වාර්තා කළේ. ඇත්තටම ජයසූරිය කියන්නේ කවුද? මේගොල්ලෝ කියන විදිහට සනත් ජයසූරිය ක්‍රිකට් කෑවද? රීඩර් අපි අන්නේ ඒ ගැන තියෙන සටහනක් තමයි මේ. සනත් ජයසූරිය ක්‍රිකට් ක්‍රීඩාවට යොමු වෙන්නේ 1989 අවුරුද්දේ. ඔහු ප්‍රථමයෙන්ම ජාත්‍යන්තර ක්‍රීඩා තරගයකට සහභාගි වෙන්නේ 1989 ඕස්ට්‍රේලියානු කණ්ඩායමට එරෙහිව. එදැයින් අරබි එක් දින තරග දිවිය සනත් ජයසූරිය තරග 445කට ක්‍රීඩා කළා. ලකුණු 13430ක් ලබාගෙන තියෙනවා. ඒ විතරක් නෙමෙයි, එක් දින තරග බිමේදී කඩලු 323ක් දවා ගන්නත් සනත් ජයසූරිය සමත්කම් දක්වලා තියෙනවා. ඔහුගේ නම ඉදිරියෙන් වාර්තාවන එක් දින ක්‍රිකට් පිටියේ වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 189ක්. ඒ වගේම තමයි 1991 ජාත්‍යන්තර ටෙස්ට් වරම් දිනා ගන්න ජයසූරිය ප්‍රථමයෙන්ම ක්‍රීඩා කරන්නේ නවසීලන්ත කණ්ඩායමට එරෙහිව. එදා ඉඳලා 2009 අවුරුද්ද වෙනකන් ටෙස්ට් තරග 110කට ක්‍රීඩා කළා. ඉනිම් 188කදී ලකුණු 6973ක් ලබා ගන්න සනත් ජයසූරිය සමත්කම් දක්වලා තියෙනවා. ඔහුගේ වැඩිම ලකුණු උනේ ලකුණු 340. ඒ වගේම තමයි ටෙස්ට් තරග දිවියේදී ඔහු කඩලු 98ක් බිඳහෙළලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ජාත්‍යන්තර පිටියේ 20x20 තරග 31කට සහභාගි වෙලා ලකුණු 629ක් ලබාගෙන කඩලු 19ක් බිඳහෙළන්නත් සනත් ජයසූරිය සමත්කම් දක්වලා තියෙනවා. වරග ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වයේ දරන සරත් ජයසූරිය තවත් වරක ශ්‍රී ලංකා කණ්ඩායමේ තේරීම් කමිටුවේ සභාපති ධූරයක් දරනවා. ඊටත් වැඩිය හොඳම කාරණය වෙන්නේ සමහර මාධ්‍ය ආයතන ක්‍රිකට් කාපු සරත් ජයසූරිය කියලා වාර්තා කළාට 1996 ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරපු ලෝක කුසලානේ තරගාවලියේ වීරයා බවට පත් වෙන්නේ සනත් ජයසූරිය. ඒ විතරක් නෙමේ, පළවෙනි බන්දුවර කිහිපයේදී ඉතාමත් වේගෙන් ලකුණු ලබා ගැනීමේ කලාව හඳුන්වා දෙන්නේ සනත් ජයසූරියත් එක්ක රොමේෂ් කළුවිතාරණ. ඉතින් මෙච්චර සේවයක් රටට කරලා තියෙන සනත් ජයසූරිය ක්‍රිකට් කෑවේ කොහොමද කියලා ඕගොල්ලෝ කමෙන්ට් කරලා කියන්න.